do, does, did. ඔයාලා හිතුවේ මේක නිකම්ම වචන තුනක් විතරයි කියලා නේද? එහෙම නෑ. ඉංග්‍රීසි කතා කරනකොට ඔයාට මේ වචන තුන හැම තැනදීම වගේ වැදගත් වෙනවා. ඉතින් වාක්‍ය දහස් ගාණක් වුණත් මේ වචන තුනෙන් හදන්න පුළුවන්. මං කියන දේ ඔයාට විශ්වාස නෑ නේද? එහෙනම් මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලාවම බලන්න වාක්‍ය රටා 199ක් මං සාකච්ඡා කරනවා මේ වචන තුනෙන් විතරක්ම. එහෙනම් try කරන්න ඒ වාක්‍ය රටා සේරම බලන්න. අපි යමු වීඩියෝ එකට. Number 1. පළවෙනි වාක්‍යය තමයි what does she do? බලන්න does ඒ වගේම do කොච්චරනම් භාවිතා වෙලා තියෙනවද කියලා මේ වගේ සරල වාක්‍ය වලදීත්. එයා මොනවද කරන්න කියන එක තමයි මේ what does she do කියන එකෙන් අදහස් වෙන්නේ. හිතන්න කවුරු හරි වැඩක් කර ඉන්නවා නම් අපිට ඒක ප්‍රශ්න කරන්න ඕන නම් අපි අහනවානේ එයා මොනවද කර ඉන්නේ නැත්නම් එයා මොනවද කරන්න කියලා මේ does පාවිච්චි කරලා අපිට ප්‍රශ්නයක් අහන්න පුළුවන් she he වගේ අයත් එක්ක. what does she do? එයා මොනවද කරන්නේ නැත්නම් ඇය මොනවද කර ඉන්නේ. ඉතින් අහන්න පුළුවන් what does she do? what do you do? ඔයා මොනවද කරන්නේ? හිතන්නකො මෙතනින් අදහස් වෙන ඔයාගේ රැකියාව මොකක්ද කියලාත් අහන්න පුළුවන්. මේකේ යටි අර්ථයක් තියෙනවා. ඔයා මොනවද රැකියාව විදිහට කරන්නේ නැත්නම් මේ වෙලාවේ මොකක්ද කරන්නේ? ඒ විදිහට ගන්නත් පුළුවන්. මේ do පාවිච්චි වෙලා තියෙන්නේ මෙතෙන්දී ප්‍රශ්නයක් අහන විදිහට. ඒ වගේම ඊළඟ do එක පාවිච්චි වෙලා තියෙන්නේ ඔයා කරන වැඩේ සම්බන්ධයෙන්. ඔයා මොනවද කරන්න කියලා අහන්න තමයි මෙතන do you do අදහස් වෙන්නේ. what do you do කියලා කියන්නේ ඔයා මොනවද කරන්න කියන එක. what do you do? ඔයා මොනවද කරන්නේ? මේ වෙලාවෙම මේ වාක්‍ය ඔලුවට දාගන්න try කරන්න. එතකොට ඔයාට මතක තියාගන්න ලේසි වෙනවා. what do you do? ඔයා මොනවද කරන්නේ? I know who did it. මම දන්නවා කවුද ඒක කළේ කියලා. මේ වගේ සිද්ධි අපේ ජීවිතයේ ඕන තරම් තියෙනවා නේද? I know කියන්නේ මම දන්නවා කියන එක. who did it කියලා කියන්නේ ඒක කරලා ඉවරයි. අපි අද කතා කරන්නේ do, does, did එක වාක්‍යනේ. ඉතින් did කියලා කියන්නේ අතීතෙදි කරලා ඉවර වෙච්ච කතාවක්. ඒක නිසා මෙතෙන්දී ඒක කළේ කවුද කියලා කරලා ඉවර වෙච්ච සිද්ධියක් ගැන අපි දන්නවා. මං දන්නවා ඒක කළේ කවුද කියලා. I know who did it. ඒක නිසා තමයි මෙතන did පාවිච්චි වෙන්නේ. අතීත කාලෙදී කවුරු හරි කරපු දෙයක්. මං දන්නවා කවුද ඒක කළේ කියලා. I know who did it. What did she say? මොකක්ද මේකෙන් කියන්නේ? එයා මොනවද කිව්වේ? කවුරු හරි කියපු දෙයක් අපි අහනවානේ. එයා මොනවද කිව්වේ? එහෙම දෙයකදී අපිට මේ වාක්‍ය පාවිච්චි කරන්න පුළුවන්. හොඳට පේනව නේද? What did she say? ඉතින් මේ did පාවිච්චි කළාට පස්සේ මේක සම්පූර්ණයෙන්ම අතීත කාලයට තමයි හැරෙන්නේ. ඊට පස්සේ අපිට අහන්න පුළුවන් එයා මොනවද කිව්වේ කියලා ඉවරයි. කියලා ඉවර නිසා එයා මොනවද කිව්වේ කියලා අපිට අහන්න පුළුවන්. what did she say? මම දිගින් දිගටම පැහැදිලි කරන්නේ මේ වාක්‍ය රටාව එකපාරින්ම ඔයාට මතක තියාගන්න පහසු වෙන්න. ඉතින් ඒක නිසා ඒකත් එක්ක අවධානය යොමු කරගෙන මේ වීඩියෝ එක බලන්න දිගටම. what did she say? එයා මොනවද කිව්වේ? that doesn't bother you. does not කියන එක තමයි මෙතන කෙටි වෙලා තියෙන්නේ. doesn't වෙලා තියෙන්නේ. that doesn't bother you. bother කියලා කියන්නේ මොකක් හරි දෙයකින් අපිට වදයක් වෙනවා, කරදරයක් වෙනවා නම් අපි කියනවා bother වෙනවා කියලා. ඒකෙන් ඔයාට වදයක් වෙන්නේ නැහැ, බය වෙන්න එපා. ඒකෙන් ඔයාට කරදරයක් වෙන්නේ නැහැ කියන එක අපිට අදහස් කරන්න පුළුවන් මේ වාක්‍යයෙන්. that doesn't bother you. ඒකෙන් ඔයාට අවුලක් වෙන්නේ නැහැ. එහෙම නැත්නම් ඒකෙන් ඔයාට කරදරයක් වෙන්නේ නැහැ. that doesn't bother you. Did you speak to him? ඔයා එයාට කතා කළාද? හිතන්න මොකක් හරි අවුලක් වෙනවා යාළුවෝ අතර. ඊට පස්සේ ඔයා කියනවා ඔයා එයාට ගිහින් කතා කරන්න. ඊට පස්සේ අහනවානේ අපි ඔයා එයාට ගිහින් කතා කළාද? ඔයා එයාට කතා කළාද? අහන්න පුළුවන් did භාවිතා කරලා. Did you speak to him? හොඳට මතක තියාගන්න මේ වාක්‍ය. Did you speak to him? ඔයා එයාට කතා කළාද? මේක ප්‍රශ්නයක් විදිහට අහන්න පුළුවන්. Did you speak to him? ඔයා එයාට කතා කළාද? Number 7. Do as you are told. ඔයාට කිව්ව විදිහටම කරන්න. වෙන විදිහකට කරන්න එපා. ඔයාට මොකක් හරි දෙයක් කිව්වා නම් මේ විදිහට කරන්න කියලා ඔයා ඒ විදිහටම තමයි කරන්න ඕනේ. Do as you are told.
ඔයාට කිව්ව ලෙස එහෙම නැත්නම් ඔයාට කිව්ව විදිහටම කරන්න. Do as you are told. Do කියන්නේ මෙතෙන්දී කරන්න කියන එක. Do as you are told. ඔයාට කිව්ව විදිහට කරන්න. Does it hurt much? අපිට කාගෙන් හරි අහන්න ඕන නම් හුඟක් රිදෙනවද? තුවාලයක් වෙලා නම් ඒ තුවාලේ වාට හුඟක් වේදනාකාරී නැත්නම් මොකක් ඇඟේ අමාරුවක් තියෙනවා නම් හුඟක් රිදෙනවද කියලා කොහොමද අපි අහන්නේ? Does it hurt much? does පාවිතා කරනවා මෙතෙන්දී අනිවාර්යයෙන්ම මේ සිද්ධිය සම්බන්ධයෙන් හුඟක් රිදෙනවද? Does it hurt much? මේ වාක්‍ය ඔහොම මොළුවට දාගන්න try කරන්න. Do as much as possible. පුළුවන් උපරිමයෙන් කරන්න. අපි මේ විදිහට යාළුවන්ට හරි කාට හරි උපදෙස් දෙනව නේද? ඔයාට පුළුවන් උපරිම දේ කරලා එන්න කියලා. උපරිම දේ කරලා එන්න කියන්න අපිට පුළුවන් as much as possible කියන වාක්‍යයෙන් do කියලා කියන්නේ කරන්න කියන එකේ වැඩේ ඔයාට පුළුවන් උපරිම සීමාවෙන් කරන්න. අපි උපදෙස් දෙනවා මේ විදිහට do as much as possible. ඔයාට පුළුවන් උපරිමයෙන් කරන්න. Should I do more? මං තව කරන්න ඕනේ. හිතන්නකෝ ඔයා මොකක් හරි වැඩක් ඉවර කරනවා. හැබැයි ඔයාට හිතෙනවා මම මේ කරපු විදිය මදි කියලා. ඊට පස්සේ ඔයා අහනවනේද මම තවත් මේක කරන්න ඕනේද කියලා. ඒක අහන්නේ should I do more? මම තව දුරටත් නැත්නම් තවත් මේක කරන්න ඕනේද? should I do more? මේක මං තවත් කරන්න ඕනේද? What does she want? එයාට මොනවද ඕනේ? එහෙම නැත්නම් ඇයට මොනවද ඕනේ? අපි අහනවානේ මේ විදිහට එයාට මොනවද ඕනේ? එහෙම නැත්නම් ඇයට මොනවද ඕනේ කියලා අහන්නේ what does she want? එයාට මොනවද ඕන වෙන්නේ? What does she want? How does he use it? එයා කොහොමද ඒක පාවිච්චි කරන්නේ? හිතන්නකො මොකක් හරි දෙයක් ඔයා කාට හරි දෙනවා. ඔයාට දැනගන්න ඕනේ එයා කොහොමද ඒක භාවිතා කරන්නේ, කොහොමද එයා පාවිච්චි කරන්නේ කියන එක සම්බන්ධයෙන් how කියන පදය පාවිච්චි කරන්න පුළුවන්. how කොහොමද එයා ඒක භාවිතා කරන්නේ නැත්නම් පාවිච්චි කරන්නේ? How does he use it? කොහොමද එයා ඒක භාවිතා කරන්නේ? How does he use it? Do you want to see it? ඔයාට ඒක බලන්න ඕනේද? හිතන්නකො මොකක් හරි දෙයක් අපි බලන්න ඕනේද කියලා කාට හරි කොහොමද කියන්නේ? Do you want to see it? යාළුවෙක් අහනවා මේ මට ඒක පෙන්වන්න කියලා. ඔයා කියනවා අහනවා ඊට පස්සේ ඔයාට ඒක බලන්න ඕනේද? Do you want to see it? ඔයාට මේ විදියට ප්‍රශ්නය අහන්න පුළුවන්. But how do you do? ඒත් කොහොමද ඔයා ඒක කරන්නේ? මොකක් හරි ගොඩක් අමාරු දෙයක් ජීවිතේ මොකක් හරි අමාරු වැඩක් කරන්න කලින් අපි අහනවා නේද? ඒත් කොහොමද ඔයා ඒක කරන්නේ කියලා. ඉතින් අහන්නේ මේ විදිහට but how do you do? ඔයා කොහොමද ඒත් ඒක කරන්නේ? මේ විදිහ තමයි අහන්නේ but how do you do? He doesn't want that. එයාට ඒක ඕනේ නැහැ. සමහර දේවල් සමහර මිනිස්සුන්ට ඕනේ නැහනේ. ඉතින් අපි එතකොට කියනවානේ එයාට ඒක ඕනේ නැහැ. ඔයා එච්චර ඒ ගැන හිතන්න එපා කියලා. He doesn't want, does not, does භාවිතා වෙලා තියෙනවා. He doesn't want that. එයාට ඒක අවශ්‍ය නැහැ. එහෙම නැත්නම් එයාට ඒක ඕනේ නැහැ. He doesn't want that. Don't believe him. එයාව විශ්වාස කරන්න එපා. Do not. මෙතෙන්දී do සම්බන්ධ වෙලා තියෙනවා. don't අපිට නිර්මාණය කරගන්න. එයාව විශ්වාස කරන්න එපා. ඒ යාළුවව විශ්වාස කරන්න එපා කියලා කොහොමද කියන්නේ? Don't believe him. එයා විශ්වාස කරන්න එපා. නිතරම බොරු කියන යාළුවෝ එයාට ඉන්නවා නම් විශ්වාස කරන්න එපා කියලා කියන්න පුළුවන්. Don't believe him. එයාව විශ්වාස කරන්න එපා. Did you buy a new phone? ඔයා අලුත් ෆෝන් එකක් ගත්තද? Did you buy? ඔයා ගත්තද? ඔයා මිලදී ගත්තද කියලා අපිට අහන්න පුළුවන්. Did you buy a new phone? කවුරු හරි යාළුවෙක් අලුත් ෆෝන් එකක් අරන් වගේ දැක්කනම් ඔයාලට මේ ප්‍රශ්නේ අහන්න පුළුවන්. Did you buy a new phone? ඔයා අලුත් ෆෝන් එකක් ගත්තද? Did you rent a new apartment? Apartment දන්නවනේ ඔයගොල්ලෝ දන්නවා තට්ටු නිවාස සංකීර්ණයක් තමයි. ඒකේ තියෙන ගෙවල් වල තමයි apartment එකක් කියලා කියන්නේ. Did you rent a new apartment? ඔයා අලුතෙන් apartment එක නැත්තම් ගෙයක් කුලියට ගත්තද කියලා අහන්නත් පුළුවන්. Did you rent a new house කියලා අහන්නත් පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. rent කියලා කියන්නේ කුලියට ගන්නවන්නේ ඔයා කුලියට ගත්තද අලුත් apartment එකක්. Did you rent a new apartment? Did it work well? ඒක හොඳට වැඩ කරනවද? එහෙම නැත්නම් ඒක හොඳට වැඩ කළාද කියලා තමයි මේකෙන් අහන්නේ. Did it work well? ඒක හොඳට වැඩ කළාද? යමක් මොකක් හරි දන්නකො මොකක් හරි වැඩක් වෙන්න පුළුවන්, මොකක් හරි මැෂින් එකක් වෙන්න පුළුවන්. ඒක හොඳට වැඩ කළාද කියලා වට අහගන්න ඕන නම් did it work well? ඒ වැඩේ හරියටම වුණාද? Did she do that?
එයා ඒක කළාද? කෙල්ල ඒ වැඩේ කළාද කියලා අපි අහන්නේ. මෙතන does නෙමෙයි මේක අතීතේන නිසා ඒක එයා කළා තිබ්බද කියලා අහන්න ඕන නිසා අපි did පාවිච්චි කරනවා. Did she do that? එයා ඒක කළා තිබ්බද? Did he pay for the food? එයා කෑම වලට සල්ලි ගෙව්වද? Did he pay for the food? හිතන්නකෝ ඔයා කෑම කන්න ගිහිල්ලා කෑම කාලා ඉවරනාට පස්සේ කවුරු හරි ඔයාලගේ බිල ගෙවලා දෙනවා. එතනින් යාළුවෙක් වෙන්න පුළුවන්. ඔයා ඊට පස්සේ අහනවා එයා කෑම වලට සල්ලි ගෙව්වද? ඒක අහන්නේ did he pay for the food? එයා කෑම වලට සල්ලි ගෙව්වද? Where did you go last night? ඔයා ඊයේ රෑ කොහෙද ගියේ? ඔයා මං දැක්කේ නෑ මෙහි ඉන්න. ඔයා කොහෙද ඊයේ රෑ ගියේ? අපි අහනවනේ where did you go last night? ඔයා කොහෙද ඊයේ රෑ ගියේ? අහන්නේ මේ විදිහට where කියන WH question එක අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ කොහෙද කියලා දැනගන්න. ඉතින් ඊයේ රෑ ඔයා කොහෙද කියලා අහන්නේ මෙහෙම where did you go last night? ඔයා කොහෙද ඊයේ රෑ ගියේ? What subject did you pass? ඔයා මොන විෂයද පාස් වුනේ? හිතන්නකෝ ගොඩක් විෂයන් ෆේල් වෙලා ඉන්න කෙනකින් අපි අහනවා කියලා ඔයා මොන සබ්ජෙක්ට් එකද පාස් වුනේ කියලා අහන්න පුළුවන්. What subject did you pass? What subject did you lose? මේ lose කියලා කියන්නේ අපි පාස් වුනේ නැහැ කියන එක. මෙතෙන්දී අදහස් වෙන්නේ ඔයා මොන විෂයද පාස් වුනේ නැත්නම් ෆේල් කියලා අහන්නත් පුළුවන්. What subject did you lose? ඔයා මොන විෂයටද අඩුවෙන් ලකුණු ගත්තේ එතකොට? How much money did you spend? ඔයා කොච්චර විතර සල්ලි වියදම් කළාද? හිතන්නකො කොහේ හරි ගිහිල්ලා මාර විදියට වියදම් කළා එනවා. ඉතින් ගෙදරින් අහනවා කොච්චර විතර සල්ලි වියදම් කළාද කියලා. අහන්නේ how much money? කොච්චරක් සල්ලිද කියන එක තමයි මේ how much money වලින් අදහස් වෙන්නේ. How much money did you spend? spend කියලා කියන්නේ කාලය හරි මුදල් හරි අපි වියදම් කරනවා ගත කරනවට තමයි spend කරනවා කියලා කියන්නේ. ඔයා කොච්චර සල්ලි නාස්ති කළාද වියදම් කළාද? How much money did you spend? Did she dance with you? එයා ඔයත් එක්ක නටන්න ආවද? පාටි එක ගිහිල්ලා අපි මේක ඊට පස්සේ කතා වෙනකොට අහනවනේ එයාත් එක්ක නැටුවදවා කියලා. Did she dance with you? ඔයත් එක්ක එයා නටන්න ආවද? මේක තමයි ඉංග්‍රීසි වලින් කියන්නේ did she dance with you? එයා ඔයත් එක්ක නටන්න ආවද? Did you do something bad? ඔයා මොකක් හරි නරක වැඩක් කළාද? ඔයා මොකක් හරි ඕන් නැති වැඩක් කළාද කියලා තමයි මේකෙන් අහන්නේ. Did you do something bad? ඔයා මොකක් හරි නරක වැඩක් කළාද? Did you do something bad? I did something wrong. මම වැරදි වැඩක් කළේ. අපි කියන්නේ මේ අපි ඕන් නැති වැඩක් කළා කියලා. I did something. මම වැරදි දෙයක් කළා කියන එක තමයි මේකෙන් අදහස්. something wrong. හොඳ දෙයක් නෙමෙයි ටිකක් අප්සෙට් වෙන දෙයක් තමයි මෙතනදී කරලා තියෙන්නේ. ඉතින් මං ඕන් නැති වැරදි දෙයක් තමයි කරගත්තේ කියන එක තමයි මේ කියන්නේ. I did something wrong. මම වැරදි දෙයක් තමයි කළේ. I did something wrong. She did really well. එයා ඇත්තට මේක හොඳටම කළා. එහෙම නැත්නම් එයා ඇත්තට මේක නියමෙට කළා කියලා කියන්න පුළුවන්. She did really well. එයා ඇත්තටම හොඳට ඒක කළා. She did really well. What does he have? මොනවද එයාට තියෙන්නේ? හිතන්නකො මොනවා හරි දේවල් ගැන අපිට දැනගන්න ඕනේ. එයාට වාහන තියනවද, ගෙවල් තියනවද, එයා ගාව මොනවද තියෙන්නේ කියලා අපි කොහොමද අහන්නේ? What does he have? මේ ප්‍රශ්නයක් අහන්න නිසා තමයි මෙතන have වෙන්නේ. නැත්නම් එයාට තියෙනවා කියලා කියන්නේ අපි he has භාවිතා කරලා. ඒ නිසා ඒ ගැනත් හොඳ අවධානයක් යොමු කරන්න. What does he have? මොනවද එයාට තියෙන්නේ? Does it really matter? ඒක ඇත්තටම ප්‍රශ්නයක්. එහෙම නැත්නම් ඒකෙන් ඇත්තටම අවුලක් වෙනවද? ඒකෙන් ඇත්තටම ප්‍රශ්නයක් වෙනවද? අපිට ඒක බලපානවද? මේ ඕනම තේරුමක් ගන්න පුළුවන්. Does it really matter? ඒක ඇත්තටම අවුලක් වෙනවද? ඇත්තටම ප්‍රශ්නයක් වෙනවද? Does it really matter? Does that happen often? ඒක නිතර සිද්ධ වෙනවද? එහෙම නැත්නම් ඒක නිතරම වෙනවද කියලා කොහොමද අහන්නේ? Does that happen often? ඒක නිතර සිද්ධ වෙන දෙයක්ද? එහෙම නැත්නම් ඒක නිතරම වෙනවද? Does that happen often? Still she does not obey. එයා තාමත් කීකරු ළමයෙක් නෙමෙයි. එහෙම නැත්නම් එයා තාමත් කීකරු නැහැ. Still තාමත් කියලා කියන්නේ she does not
obey. obey කියලා කියන්නේ මොකක් හරි නීතියකට හරි කාට හරි අපි ගරු කරනවා කීකරු වෙනවා කියන එක. එයා තාමත් ඒත් කීකරු නෑනේ. Still she does not obey. එයා තාමත් කීකරු නැහැ. Does he know you? එයා ඔයාව දන්නවද? does පාවිච්චි කරලා අහන්න පුළුවන් ලස්සන ප්‍රශ්නයක්. Does he know you? එයා ඔයාව දන්නවද? අහන්නේ මේ විදිහට. Does he know you? එයා ඔයාව දන්නවද? දන්න කෙනෙක් ගැන අපිට අහන්න පුළුවන්. එයා ඔයාව දන්නවද කියලා. Does he know you? Where does he keep it? එයා කොහෙද ඒක තියාගත්තේ? ඉතින් මේකත් නියම ප්‍රශ්නයක්. Where does he keep it? හිතන්නකෝ මොකක් හරි දෙයක් අරගෙන කවුරු හරි කෙනෙක් කොහේ හරි තැනක තියලා තියෙනවා. keep කියලා කියන්නේ තැනක තියාගන්න කෙනේ. එයා කොහෙද ඒක තියාගත්තේ? Where does he keep it? What does it mean? මේක ගොඩක් ප්‍රසිද්ධ ප්‍රශ්නයක්. අපිට අහන්න පුළුවන් ඒකේ තේරුම මොකක්ද? ඔයා දන්න විදිහට ඒක මොකක්ද අනේ මේකේ තේරුම? ඉතින් අහන්න පුළුවන් what does it mean? ඒකේ තේරුම මොකක්ද? මොකක්ද ඒකේ තේරුම? What does it mean? It doesn't matter to me. ඒක මට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒක මට අවුලක් වෙන්නේ නැහැ. සමහර සිද්ධි ප්‍රශ්නයක් වෙන්නේ නැති, අවුලක් වෙන්නේ නැති, බාධාවක් වෙන්නේ නැති දේවල් තියෙනවනේ. It does not matter. It doesn't matter to me. කාටද අවුලක් වෙන්නේ නැත්තේ? ඒකෙන් මටයි අවුලක් නොවෙන්නේ. It doesn't matter to me. ඒකෙන් මට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එහෙම නැත්නම් ඒකෙන් මට අවුලක් වෙන්නේ නැහැ. It doesn't matter to me. Doesn't it work? ඒක වැඩ නැද්ද? ඒක වැඩ කරන්නේ නැද්ද? නැත්නම් ඒක වැඩ කරනවද? අපි අහනවානේ doesn't it work? ඒක වැඩ කරන්නේ නැද්ද? ඒක වැඩද කියන එකම තමයි මේකෙන් අදහස් වෙන්නේ. Doesn't it work? ඒක වැඩද? He does nothing. හරිම ලස්සන වාක්‍යයක්. මේ nothing කියන පදයට එක්ක ගොඩාක් දේවල් වෙනස් වෙනවා. He does කියලා කියන්නේ මෙතෙන්දී එයා කරනවා කියන එකනේ. He does nothing කියලා කිව්වහම කියවෙන්නේ එයා මෙලෝ දෙයක් කරන්නේ. එයා කිසිම දෙයක් කරන්නේ. මෙන්න මේ අර්ථය තමයි මෙතෙන්දී ගන්න පුළුවන් වෙන්නේ. He does nothing. එයා මොකුත් කරන්නේ. එහෙම නැත්නම් එයා කිසිම දෙයක් කරන්නේ නැහැ. He does nothing. No one does it. කවුරුත් ඒක කරන්නේ නැහැ. කිසිම මිනිස්සෙක් ඒක කරන්නේ නැහැ කියලා කියන්න පුළුවන්. No one does it. කවුරුත් ඒක කරන්නේ නැහැ. කිසිම කෙනෙක් ඒක කරන්නේ නැහැ. No one does it. කවුරුත් ඒක කරන්නේ නැහැ. Doesn't he have time? එයාට වෙලාවක් නැද්ද? හිතන්න කව හරි හම්බ වෙන්න ඕනේ. එයාගෙන් වැඩක් කරගන්න ඕනේ. ඉතින් අපි අහනවා එයා බිසි නම් එයාට වෙලාව නැද්ද? එයාට කිසිම වෙලාවක් නැද්ද මේ වැඩේට වෙන් කරගන්න? කොහොමද අපි ඒක අහන්නේ? Doesn't he have time? එයාට වෙලාව නැද්ද? Doesn't he have time? That's what she does. ඒක තමයි එයා කරන දේ. ඒක තමයි එයා හරියටම කරන්නේ. ඒක තමයි එයාට අයිති දේ. එයා කරන දේ. That's what she does. ඒක තමයි එයා කරන්නේ. But I don't think so. ඒත් මං එහෙම හිතන්නේ නැහැ. මං ඒක දන්නෙත් නැහැ. ඒත් මං එහෙම හිතන්නෙත් නැහැ. But I don't think so. ඒත් මං එහෙම හිතන්නේ නැහැ. අපි සමහර දේවල් වලදී එහෙම කියනවනේ මං නම් එහෙම හිතන්නේ නැහැ කියලා. ඉංග්‍රීසි වලින් කියන්නේ but I don't think so. ඒත් මං එහෙම හිතන්නේ නැහැ. Does she seem happy? එයා සතුටින් ඉන්නෝ වගේ වාට දැනෙනවද? එහෙම නැත්නම් එයා සතුටින් ඉන්නෝ වගේ පේනවද? Does she seem happy? එයා සතුටින් වගේ පේනවද? Does she seem happy? It doesn't bother me at all. ඒක කිසිම වෙලාවක මට කරදරයක් නැහැ. එහෙම නැත්නම් ඒක කිසිම වෙලාවක මට අවුලක් වෙලා නැහැ. කොහෙත්ම කියලා කියන්නේ it doesn't bother me at all. අපිට මේ විදියට කියන්න පුළුවන් bother කියලා කියන්නේ ඔයගොල්ලෝ දන්නවා වදයක් වෙනවා, කරදරයක් වෙනවා කියන එක. කිසිම වෙලාවක මට කරදරයක් උනේ නැහැ කියලා කියන්න පුළුවන් මේ විදියට. It doesn't bother me at all. Does anyone know about you? කවුරු හරි ඔයා ගැන දන්නවද? හිතන්නකෝ අපි රහසිගතව ජීවත් වෙනවා නම් අපි ෂේප් එකේ යනවා නේද? කවුරු හරි ඔයා ගැන දන්නවද? දන්නේ නැහැ මෙතන ඉන්න. නැත්තම් කවුරු හරි අඳුර ගන්න ඕන නම් ඒත් අපි අහනවා කවුරු හරි ඔයා ගැන දන්නවද? සමහරලාට අඳුරන එකත් අපිට වටිනවනේ. ඉතින් කොහොම හරි මේක අහන්නේ does anyone කවුරු හරි know about you? ඔයා ගැන දන්න කවුරු හරි ඉන්නවද? නැත්තම් ඔයා ගැන කවුරු හරි දන්නවද? Does anyone know about you? That doesn't help me. ඒකෙන් මට කිසිම සහනයක් ලැබෙන්නේ නැහැ. එහෙම නැත්නම් ඒකෙන් මට කිසිම උදව්වක් වෙන්නේ නැහැ. කිසිම උදව් උපකාරයක් වෙන්නේ නැහැ. That doesn't help me. ඒක මට උදව්වක් වෙන්නේ නැහැ. ඒක මට උපකාරයක් වෙන්නේ නැහැ. That
doesn't help me? What kind of car does he drive? මොන වගේ කාර් එකක්ද එයා එලවන්නේ? නැත්නම් මොන වගේ කාර් එකක්ද එයා පදවන්නේ කියලා මේ ප්‍රශ්නෙන් අහනවා. What kind of car does he drive? මොන වගේ කාර් එකක්ද එයා එලවන්නේ? What kind of car does he drive? No, she doesn't know it. සමහර දේවල් සමහරු තාමත් දන්නේ නැහැ කියලා අපි කියන්නේ. නෑ, එයා තාම ඒක දන්නේ නැහැ. ඉතින් මෙහෙම කියන්න තමයි මේ වාක්‍ය භාවිතාව වෙන්නේ. No, she doesn't know it. නෑ, එයා තාමත් ඒක ගැන හරියටම දන්නේ නැහැ. No, she doesn't know it. Do you like it? ඔයායකට කැමතිද? හිතන්න කාට හරි මොකක් හරි දෙයක් අරන් දීලා හරි නැත්නම් මොකක් හරි දෙයක් දීලා හරි ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් හරි බොයිෆ්‍රෙන්ඩ් හරි මොකක් හරි දීලා ඔයායකට කැමතිද කියලා අහනව නේද? අහන්නේ do you like it? ඔයා ඒකට කැමතිද? Do you like it? I could do it. මට ඒක කරන්න පුළුවන් වුණා. මේ could කියන එකෙන් මෙතන අදහස් වෙන්නේ අතීත කාලෙදි මේ ඉස්සර මීට කලින් ඒක කරන්න හැකියාවක් තිබ්බා කියන එකනේ. I could do it. මට ඒ වැඩේ කරන්න පුළුවන් වුණා. මේක මේ විදිහට කියන්න පුළුවන් do පාවිච්චි කරලා මට ඒක කරන්න පුළුවන් වුණා. I could do it. I'll do the best I can. මෙහෙම කියනවා නේද යාළුවෝ? මට කරන්න පුළුවන් උපරිමයෙන්ම මං කරන්නම්. ඉස්සරහට කරන්න තියෙන වැඩක් නිසා තමයි I'll do කියලා කියන්නේ. කව කරපු වැඩක් නෙමේ. ඉස්සරහට කරන්න තියෙන වැඩක්. The best කියලා කියන්නේ උපරිමයෙන්. I can කියලා කියන්නේ මට පුළුවන්. මට පුළුවන් උපරිමයෙන් මං මේ දේ කරන්නම්. මේ වැඩේ කරන්නම් කියලා කියන්න පුළුවන්. මේක පුරුදු වෙන්න. I'll do the best I can. I'll do the best I can. මේ විදිහට කියන විදිහටම මේක හුරු වෙන්න. I'll do the best I can. මට පුළුවන් උපරිමයෙන් මං කරන්නම්. What do you think of it? ඔයා මොනවද ඒ ගැන හිතන්නේ නැත්නම් ඒ ගැන කල්පනා වෙන්නේ අදහස් වෙන්නේ මොකක්ද? යාළුවෙක්ගෙන් අහන්න පුළුවන් මොකක් හරි දෙයක් කරන්න කලින් එහෙම නැත්නම් වැඩක් කරන්න කලින් ඔයා ඒ ගැන මොකද හිතන්නේ කියන එක සම්බන්ධයෙන් මෙහෙම තමයි අහන්නේ. What do you think of it? ඔයා මොනවද ඒ සම්බන්ධයෙන් හිතන්නේ? What do you think of it? I can do it. මට ඒක කරන්න පුළුවන්. හරිම සරලව මොකක් හරි වාට කරන්න පුළුවන් නම් ඒ දේ කරන්න පුළුවන් කියලා කියන්න පුළුවන් do පාවිච්චි කරලා I can do it. මට ඒක සරලවම කරන්න පුළුවන්. ඉතින් කියන්නේ මේ විදිහට I can do it. මට ඒක කරන්න පුළුවන්. When do I start? කීයටද මම පටන් ගන්න ඕනේ? ඔයාලට වැඩක් දාර දුන්නට පස්සේ ඔයා වෙලාව අහනව නේද? කවදා ඉඳන්ද පටන් ගන්න ඕනේ? කීයටද පටන් ගන්න ඕනේ කියලා. කීයටද කියලා කියන්න තමයි අපි මෙතන when දාලා තියෙන්නේ. When do I start? කීයටද මම පටන් ගන්න ඕනේ? ඉතින් මේ විදිහට අපිට කියන්න පුළුවන්, මේ විදිහට අහන්න පුළුවන්. When do I start? කීයටද මම පටන් ගන්න ඕනේ? I will do anything. මේක I'll do anything කියලා කියන්නත් පුළුවන්. මං ඕන දෙයක් කරන්නම්. අපි සමහර දේවල්දි මෙහෙම කියනවා නේද? මං ඕන දෙයක් කළා මේක ගොඩ දා ගන්නම් කියන එක I will do anything. මේ anything කියන එකෙන් අදහස් වෙන්නේ ඕනම දෙයක් ඔයාට ලැබෙන ඕනම දෙයක් කරනවා කියන එක. මං ඕනම දෙයක් කරන්නම් කියලා කියන්නේ I will do anything. නැත්නම් I'll do anything. මං ඕන දෙයක් කරන්නම්. Don't keep him waiting. එයාව රඳවගෙන තියාගන්න එපා. මේකෙන් කියන්නේ රස්තියාදු කරවන්න එපා කියන එක. හිතන්නකෝ ඔයාගේ යාළුවෙක් කියනවා ගෙදරට අම්මට කියනවා එයාව රස්තියාදු කරවන්න එපා. එයාට අවශ්‍ය වැඩේ නැත්තම් මොන හරි එයාට අවශ්‍ය දෙයක් ඉල්ලුවොත් ඒ දේ දීලා එයා යවන්න නැත්තම් එයාට අවශ්‍ය දේ දෙන්න. ඉතින් එයාව රස්තියාදු කරවන්න එපා කියන එක තමයි මේ keep him waiting කියලා කියන්නේ. Don't keep him waiting. එයාව රඳවගෙන තියාගෙන නැත්නම් රඳවාගෙන තියාගෙන රස්තියාදු කරවන්න එපා. Don't keep him waiting. It was a silly thing to do. Silly thing කියලා කියන්නේ මෝඩ වැඩක් කියන එක. අපි කරන්න ඕන නැති වැඩක් කියන එක තමයි silly thing කියලා කියන්නේ. මේක දැන් කළා ඉවරයි. ඒක කරපු මහා මෝඩම වැඩක් කියලා අපි පස්සේ පසුතැවෙනවනේ. අන්න ඒ තේරුම තමයි මෙතනින් ගන්න වෙන්නේ. It was a silly thing to do. ඒක නම් මහා එපා කරපුම වැඩක් කරන්න නැතුව ඉන්න තිබ්බ මෝඩ වැඩක් කියන එක තමයි මේකෙන් අදහස් වෙන්නේ. It was a silly thing to do. I don't know if he's married. මම දන්නේ නැහැ එයා කසාද බැඳලාද කියලා. සමහරු කසාද බැඳලාද නැද්ද කියලා අපි දන්නේ නැහැනේ. ඉතින් එතෙන්දි මේක අපිට කියන්න පුළුවන් මම දන්නේ එයා බැඳලාද නැද්ද කියලා. I don't know if he's married. Why don't you share it? ඇයි ඔයා ඒක බෙදාගෙන පාවිච්චි කරන්නේ නැත්තේ? ෂෙයා කරගන්නේ නැත්තේ කියලා අපි අහනවා නේද? Why don't you share it? ෂෙයා කරගන්නවා කියලා කියන්නේ හුවමාරු කරගන්නවට බෙදා ගන්නවට.
ඇයි ඔයා එක බෙදාගෙන පාවිච්චි කරන්නේ නැත්තේ? Why don't you share it? Do you want to go? ඔයාට යන්න ඕනේද? අපි අහනවා නේද? ඔයාට දැන් යන්න ඕනේද කියලා. ඒ වගේ මේ යන්න ඕනේද කියන ප්‍රශ්නය තමයි මෙතනදී අහන්නේ. Do you want to go? යාළුවගෙන් අහන්න පුළුවන්. ඔයාට දැන් යන්න ඕනේද? Do you want to go? Can you do better than that? ඔයාට ඊට වඩා හොඳට කරන්න පුළුවන්ද? හිතන්න මොකක් හරි දෙයක් කවුරු හරි හදලා තියනවා කියලා වෙන්න පුළුවන්. හැබැයි ඔයා ඇත්තට සැටිස් නෑ මේ හදලා තියෙන විදිය සම්බන්ධයෙන්. තව කෙනෙක් ළඟට ගිහිල්ලා ඔයා අහනව නේද? ඔයාට ඊට වැඩිය හොඳට කරන්න පුළුවන්ද කියලා. මේක අහන්නේ can you do? ඔයාට පුළුවන්ද? මෙතෙන්දී අහන්න ඕනේ better than that. ඊට වඩා ඒකට වඩා ඔයාට හොඳින් කරන්න පුළුවන්ද කියන ප්‍රශ්නේ තමයි මේකෙන් අහන්නේ. Can you do better than that? ඔයාට ඊටත් වඩා හොඳට කරන්න පුළුවන්ද? ඊටත් වඩා හොඳින් කරන්න පුළුවන්ද? Can you do better than that? Don't treat him that way. එයාට ඒ විදිහට සලකන්න එපා. treat කරන්න එපා. Don't treat him that way. මේ treat කරනවා කියලා කියන්නේ හිතන්නකෝ කවට හරි කතා කරන විදිය වෙන්න පුළුවන්, කෑම දෙනවා, සලකනවා. මේ ඕන එකක් treat එකක් විදියට ගන්න පුළුවන්. ඒ විදියට කියන්නේ මෙතෙන්දී සාමාන්‍යයෙන් නරක විදියට සලකන්න එපා කියන එක තමයි කියන්නේ. එයාට ඒ විදියට සලකන්න එපා. Don't treat him that way. Why don't you call? ඇයි ඔයා කෝල් කරන්නේ නැත්තේ? යාළුවෙක් ඉන්න ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් එක තරහ වෙලා දිගටම කෝල් ගන්නේ නැහැ. ඊට පස්සේ ඔයා අහනවා ඇයි ඔයා කෝල් එකක්වත් දෙන්නේ නැත්තේ? ඔයා කෝල් එකක්වත් ගන්න නැද්ද යාට? ඉතින් අහන්නේ මේ විදියට why don't you call? ඇයි ඔයා කෝල් කරන්නේ නැත්තේ? කෝල් එකක්වත් ගන්න නැත්තේ? Why don't you call? I don't owe you anything. owe කියලා කියන්නේ මෙතන ණය වෙනවට. අපි කියන්නේ ණය ගැති වෙනවා කියලා. I don't owe you anything. මං ඔයාට කිසිම දෙයක් ණය නැහැ. ඉතින් මේ වාක්‍යය එක තමයි කියවෙන්නේ. I don't owe you anything. මං ඔයාට කිසිම දෙයක් ණය නැහැ. Would it do any good? ඒකේ මොකක් හරි හොඳක් වෙයිද? යහපතක් වෙයිද කියලා අපි අහන්නේ. Would it do any good? Do you miss it? ඔයා එක මග හරිනවද? සමහර දේවල් තියෙනවා ජීවිතේ අපි මිස් කරලා යන. ඉතින් අපි අහනව නේද? Do you miss it? ඔයා ඒක මිස් කරනවද? එහෙම නැත්නම් ඔයා ඒක මග හරිනවද? Do you miss it? ඔයා ඒක මග හරිනවද? I don't think he does either. මම හිතන්නේ නෑ එයත් කරයි කියලා. හිතන්න මොකක් හරි අමාරු වැඩක් තියෙනවා කාටවත් කරන්න අමාරු. ඉතින් මෙයත් කරයි කියලා අපිට හිතෙන්නේ නෑනේ සමහර වෙලාවට. I don't think he does either. මම හිතන්නේ නෑ එයත් ඒ වැඩේ කරයි කියලා. I don't think he does either. He offered to do that. එයා ඒක කරන්න යෝජනා කළා. offer එකක් දුන්නා කියලා තමයි මේකෙන් කියන්නේ. He offered to do that. එයා ඒක කරන්න යෝජනා කළා. He offered to do that. Do you have a car? ඔයාට කාර් එකක් තියෙනවද? එහෙම නැත්නම් ඔයා ගාව කාර් එකක් තියෙනවද? මොකක් හරි කාර් එකක් වෙන්න පුළුවන්, පෑනක් වෙන්න පුළුවන්, පොතක් වෙන්න පුළුවන්. ඕනම දෙයක් ඔයා ගාව තියෙනවද කියලා අපිට අහන්න පුළුවන්. Do you have කියන වාක්‍ය රටාව භාවිතා කරලා Do you have a car? ඔයාට කාර් එකක් තියෙනවද? You like him, don't you? සමහරුන්ට අපි අහනවා නේද? ඔයාට කැමතිනේ? ඔයාට කැමති නේද? එහෙම නේද කියලා අපි අහන්නේ. ඉතින් ඒක අහන්න පුළුවන් මේ විදිහට. You like him, don't you? I don't know what you mean. මන් දන්නේ ඔයා මොකද්ද අදහස් කරන්නේ කියලා. I don't know what you mean. සමහර අය අපි කියන දේ අපිට කියන දේ තේරෙන්නේ නැහැ නේ. ඒතර අපි කියනවා නේද? මන් දන්නේ මොකද්ද ඔයා mean කරන්න කියලා. මොකද්ද ඔයා කියන්න යන්නේ කියලා මට එච්චර තේරෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ තැනකදී මේ වාක්‍ය රටාව අනිවාර්යයෙන්ම ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. I don't know what you mean. මන් දන්නේ ඔයා අදහස් කරන දේ. But what could they do? ඒත් එයාලට මොනවද කරන්න පුළුවන් උනේ? ඉතින් මෙහෙමත් අපි අහනවානේ. එහෙම කිව්වට එයාලට කරන්න පුළුවන් මගුලක් නැහැ කියලා අපි කියන්නේ. එයාලට කරන්න පුළුවන් දෙයක් නැහැ. එයාලා මොකක්ද කළේ? But what could they do? ඒත් එයාලට මොනවද කරන්න පුළුවන් උනේ? Do you remember that? ඔයාට ඒක මතකද? ඔයාට ඒකේ මතකයක් තියනවද? Remember කියලා කියන්නේ මතකයි කියන එක. Do you remember that? ඔයාට ඒක මතකද? Don't you see what you have done? ඔයා කරපු දේ දැක්කද? ඔයා කරපු දේ ඔයාට පේන්නේ නැද්ද කියන එක තමයි මේකෙන් සාමාන්‍යයෙන් අහන්නේ. Don't you see what you have done? ඔයා දන්නවද ඔයා කරපු දේ? ඒ අදහස ගන්න පුළුවන්.
don't you see what you have done? Did it happen? ඒක සිද්ධ වුණාද? මොකක් හරි නැත්නම් ඒ සිද්ධිය වුණාද? ඒක වුණාද කියලා අපි අහන්නේ මොකක් හරි ප්‍රශ්නයක් තිබිලා ඒක වුණාද කියලා අපි අහනවා නේද ප්‍රශ්නේ. Did it happen? ඒක වුණාද? මේ විදිය තමයි අහන්නේ. Did it happen? ඒක වුණාද? How did you get here? ඔයා කොහොමද මෙහෙට ආවේ? හිතන්නකෝ අමාරුවෙන් එක පාරටම කවුරු හරි මෙහෙට හිතන්න ඔයාලා ගෙදරට ඇවිල්ලා තියෙනවා කියලා දුර ඉන්න කෙනෙක්. ඉතින් එතකොට අහනවා නේද ඔයා කොහොමද මෙහෙට ආවේ කියලා. අහන්න පුළුවන් how did you get here? Get here කියලා කියන්නේ මෙහෙට එනවට how did you get here? ඔයා කොහොමද මෙහෙට ආවේ? How did you feel? ඔයාට කොහොමද ඒක දැනුනේ? මොකක් හරි සිද්ධියක් වෙන්න පුළුවන්, මොකක් හරි ප්‍රශ්නයක් වෙන්න පුළුවන්, කෙනෙක්ගේ මොකක් හරි අවුලක් වෙන්න පුළුවන්. කාටරි දුකක් ඇති වුණාට පස්සේ අහනවා නේද ඔයාට කොහොමද ඒක දැනුනේ කියලා. ඒක අහන්න පුළුවන් how did you feel? කොහොමද ඔයාට ඒක දැනුනේ? How did you feel? So why did you stop? ඉතින් ඇයි ඔයා නැවැත්තුවේ? මොකක්ද හේතුව? මොකක්ද ඔයා නවත්තන්න හේතුව? So ඉතින් කියලා කියන්නේ so කියන වචනෙන් ඉතින් ඇයි ඔයා නැවැත්තුවේ? So why did you stop? I didn't ask him that. මං ඒක එයාගෙන් ඇහුවේ නෑ. I didn't ask කියලා කියන්නේ මං ඇහුවේ නෑ කියන එක. I didn't ask him that. මං ඒක එයාගෙන් ඇහුවේ නෑ. I didn't ask him that. That's why I didn't tell you. ඒක නිසා තමයි මං ඔයාට කිව්වේ නැත්තේ. ඒ හේතුව නිසා තමයි මං ඔයාට කිව්වේ නැත්තේ. That's why කියලා කියන්නේ ඒක නිසා කියන එක හින්දා කියන එක. I didn't tell you. ඒක නිසා තමයි මං ඔයාට කිව්වේ නැත්තේ. He didn't marry her. එයා ඇයව කසාද බැන්දේ නැහැ. එහෙම නැත්නම් එයා ඇයව බැන්දේ නැහැ. He didn't marry her. එයා ඇයව බැන්දේ නැහැ. කසාද බැන්දේ නැහැ. He didn't marry her. Why didn't you tell me? ඇයි ඔයා මට කිව්වේ නැත්තේ? ඒක ගැන ඇයි ඔයා මට කිව්වේ නැත්තේ? Why didn't you tell me? අපි යාළුවන්ගෙන් මෙහෙම අහනවා නේද? ඇයි ඔයා මට ඒක ගැන කිව්වේ නැත්තේ? ඔයාට මේක කියන්නනේ තිබුණේ. Why didn't you tell me කියලා අපිට අහන්න පුළුවන්. ඇයි ඔයා මට ඒක ගැන කිව්වේ නැත්තේ? Did he say what he wanted? එයා කිව්වද එයාට ඕන දේ? සමහරුන්ට ඕන දේ කියන්නේ නැහැ. ඉතින් මෙතනදී ප්‍රශ්නයක් විදිහට අපිට අහන්න පුළුවන් නේද? එයා කිව්වද එයාට මොනවද ඕනේ කියලා. අපිට මේක සාමාන්‍ය ජීවිතයේ සිංහලෙන් අහන්න හම්බ වෙනවනේ. ඉංග්‍රීසි වලින් අහන්නේ මේ විදිහට. Did he say එයා කිව්වද what he wanted? එයාට මොනවද ඕන වෙලා තිබ්බේ කියලා එයා කිව්වද? Did he say what he wanted? How long ago did this happen? කොච්චර කාලයකට කලින්ද මේක සිද්ධ වුණේ? නැත්තම් මේක වුණේ? How long ago did this happen? කොච්චර කාලයකට කලින්ද මේක වුණේ? How long ago did this happen? He did it again. එයා ඒක ආපහු කළා. ඒක ආපහු වතාවක් කළා, නැවතත් කළා කියලා කියන්න පුළුවන්. He did it again. එයා ඒක ආපහු කළා. He did it again. එකපාරක් කරපු දේ ආපහු කළා කියලා කියන්නේ මේ. එයා ඒක ආපහු කළා. He did it again. Did you find something? ඔයාට මොනවා හරි හම්බ වුණාද? හිතන්නකො කවුරු හරි දෙයක් එකපාරට දිගින් දිගට එයා හොය ඉන්නවා. හොයලා ඉවරනට පස්සේ අපි යාගෙන් අහනවා නේද? ඔයාට මොනවා හරි හම්බ වුණාද ඔය හොයපු එකෙන් කියලා අහන්නේ. ඉතින් ඒක තමයි මේ අහන්නේ. Did you find something? ඔයාට මොනවා හරි ලැබුණාද? එහෙම නැත්නම් ඔයාට මොනවා හරි හම්බ වුණාද? Did you find something? How did you two meet? ඔයාලා දෙන්න හම්බ වුණේ කොහොමද? යාළුවෝ දෙන්නෙක් මීට් වෙලා තියෙනවා නම් අපි අහනවා ඔයගොල්ලෝ හම්බුනේ කොහොමද? හිතන්නකෝ boyfriend girlfriend වෙන්න පුළුවන්. හම්බුනේ කොහොමද? How did you two meet? ඔයාලා දෙන්න හම්බුනේ කොහොමද? Why did you bring her here? ඇයි ඔයා එයාව මෙහෙට එක්කන් ආයේ? මොකක්ද හේතුව? මේ bring කියලා කියන්නේ රැගෙන එනවා, අරන් එනවා, එක්කන් එනවනේ. Why did you bring? ඇයි ඔයා අරගෙන ආවේ එයා මෙහෙට? මේක තමයි ප්‍රශ්නේ. Why did you bring her here? ඇයි ඔයා එයාව මෙහෙට එක්කන් ආවේ? මොකක්ද ප්‍රශ්නේ? I'll do it. මං ඒක කරන්න. සරලවම කියන්න පුළුවන්. මම ඒක කරන්න. I'll do it. හරිම සරලයි. ලේසිම වාක්‍යයක්. I'll do it. මං ඒක කරන්නම්. Do you hear me? ඔයාට මාව ඇහෙනවද? විශේෂයෙන්ම ෆෝන් එකකින් කතා කරනකොට ඊටම වැදගත් වාක්‍යයක් මේක. ඔයාට මාව ඇහෙනවද? නැත්නම් ඈත ඉන්න කෙනෙකුට අපි කතා කරද්දිත් අපි අහනවනේ. ඔයාට මාව ඇහෙනවද කියලා අහන්නේ. Do you hear me? ඔයාට මාව ඇහෙනවද? Do you hear me? Do you know us? ඔයා අපිව දන්නවද? අපිට අහන්න පුළුවන්.
Do you know us? ඔයා අපිව දන්නවද? Do you know us? ඔයා අපිව දන්නවද? Why do you lie? ඇයි ඔයා බොරු කියන්නේ? මොකක්ද ඒකට හේතුව? ඔයා බොරු කියන්න මොකක්ද හේතුව? Why do you lie? ඇයි ඔයා බොරු කියන්නේ? Do what you like. ඔයා කැමති දෙයක් කරන්න. ඔයා කැමති ඕන දෙයක් කරන්න. Do what you like. ඔයා කැමති දෙයක් කරන්න. Do what you like. I made him do so. මං එයාට එහෙම කරන්න සැලැස්සුවා. I made him කියලා කියන්නේ අපි යමෙක් මෙහෙම කරවනවා කියන එක මෙතෙන් අදහස් වෙන්නේ. I made him do so. මං එයාට එහෙම කරන්න කිව්වා. එයා එහෙම කරන විදියට මං එයාව හැසිරෙව්වා. ඉතින් ඒ තේරුම ගන්න පුළුවන්. I make him කියන එක තමයි මෙතන I made him වෙලා මෙතන past වෙන්නේ. I made him do so. මං එයාට එහෙම කරන්න සැලැස්සුවා. What do you have? අපිට සරලවම අහන්න පුළුවන්. ඔයා ගාව මොනවද ඉතින් තියෙන්නේ? What do you have? ඔයා ගාව මොනවද තියෙන්නේ නැත්නම් ඔයාට මොනවද තියෙන්නේ? Do it by yourself. ඔයා තනියෙන් කරන්න ඒක. ඔයා විසින්ම ඔයා තනියම ඒක කරන්න කියලා කියන්න පුළුවන්. Do it by yourself. ඔයා තනියෙන් කරන්න ඒක. Do it by yourself. Do you like music? ඔයා සින්දු අහන්න කැමතිද? එහෙම නැත්නම් ඔයා සින්දු අහන කෙනෙක්ද? Do you like music? ඔයා සින්දු අහන්න කැමතිද? Do you like music? Do you understand? ඔයාට තේරුම් ගන්න පුළුවන්ද? එහෙම නැත්නම් ඔයාට තේරෙනවද? Do you understand? ඔයාට තේරුම් ගන්න පුළුවන්ද? ඔයාට තේරෙනවද? Do you understand? Do you want money? ඔයාට සල්ලි ඕනේද? Do you want money? ඔයාට මුදල් ඕනේද? එහෙම නැත්නම් ඔයාට සල්ලි ඕනේද? Do you want money? ඔයාට සල්ලි ඕනේද? I know what to do. මම දන්නවා කරන්න ඕනේ දේ. මෙහෙමත් ගොඩක් අය කියනවා නේද? මම දන්නවා මොකද්ද කරන්න ඕනේ දේ. ඔයාලා මට උපදෙස් දෙන්න ඕනේ නැහැ කියලා. ඉංග්‍රීසි වලින් කියන්නේ I know what to do. මම දන්නවා මොකක්ද කළ යුත්තේ කියලා. කරන්න ඕනේ මොකක්ද කියන එක. I know what to do. Where do you live? ඔයා කොහෙද ජීවත් වෙන්නේ? යාළුවෙකින් අපිට අහන්න ඕනේ වා ඉන්නේ කොහෙද? ජීවත් වෙන්නේ කොහෙද? අනම්මනම් කතා අහන්න පුළුවන් මේ ප්‍රශ්නෙන්. Where do you live? ඔයා කොහෙද ඉන්නේ? එහෙම නැත්නම් ඔයා කොහෙද ජීවත් වෙන්නේ? Where do you live? ඔයා කොහෙද ජීවත් වෙන්නේ? Do as he tells you. එයා ඔයාට කියන විදිහටම කරන්න. එයා කියන දේෙන් එහා පිට වැඩක් කරන්න එපා. මේ වගේ සිද්ධිත් අපේ ජීවිතේ ඕන තරම් තියෙනවනේ උපදේශයක් දුන්නාම ඒ උපදේශයේ විදිහට කරන්න ඕනේ කියන එක තමයි මේකේ කියන්නේ. Do as he tells you. එයා ඔයාට කියන විදිහටම කරන්න. Do as he tells you. Do you need a lift? ඔයාව ගෙනිහින් දාන්න දෙහෙම නැත්නම් ඔයාව ගෙනිහින් දාන්න ඕනද? අපි කියන්නේ ලිෆ්ට් එකක් දෙනවා කියලා. ලිෆ්ට් එකක් කියලා කියන්නේ වාහනයක කොහෙට හරි යාට ඕන තැනකට අපි එක්කන් යන එක. ඉතින් මේක තමයි මේ අහන්න යාළුවෙකින් අහන්න. Do you need a lift? ඔයාව ගෙනිහින් දාන්න ඕනේද? Do you need a lift? Tell me what to do. කියන්න මට කරන්න ඕනි දේ. මම මොකද්ද කරන්න ඕනි කියලා මට කියන්න. Tell me what to do. කියන්න මට කරන්න ඕන දේ. Do you have a fever? Fever කියලා කියන්නේ උණ රෝගය වැළඳිලා තියෙනවට යාළුවෙක්ගෙන් ටිකක් උණ වගේ වාට දැනෙනවා නම් අහන්න පුළුවන්. ඔයාට උණද? ඔයාට උණ හැදිලා නැත්නම් ඔයාට උණ තියනවද කියලා අපි අහන්නේ. Do you have a fever? We have a lot to do. අපිට කරන්න හුඟක් වැඩ තියෙනවා. අපි කට්ටියක් එක්ක එකතු වුණාම හිතන්නකො ගෙදර අය කියලා යාළුවෝ වෙන්න පුළුවන්. ගොඩක් වැඩ තියෙනවා නම් පාඩම් කරන්න වෙන්න පුළුවන්. වෙන මොනවා හරි වැඩ තියෙනවා වෙන්න පුළුවන්. එළියට ගිහිල්ලා බඩු ගන්නවා වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ ගොඩාක් වැඩ තියෙනවා නම් we have a lot to do. Lot to do කියලා කියන්නේ අපිට සිදු කරන්න, ඉෂ්ට කරන්න ගොඩක් වැඩ තියෙනවා කියන එක. We have a lot to do. අපිට කරන්න හුඟක් වැඩ තියෙනවා. Do whatever you like. Whatever කියලා කියන්නේ ඕනම දෙයක් කියන එක. Whatever you like. Do whatever you like. ඔයා කැමති ඕන දෙයක් කරන්න. අපි මෙහෙම යාළුවන්ට හරි කාට හරි කියනවා නේද අනිත් අයගෙන් කියන එක අහන්න එපා. ඔයා කැමති දෙයක් කරන්න, ඔයා කැමති හොඳ දෙයක් වෙන්න ඕනේ. Do whatever you like. ඔයා කැමති ඕනම දෙයක් කරන්න. Do you know cousin well? ඔයා කසුන්ව හොඳට දන්නවද? මේ well කියන එකෙන් අදහස් වෙන්නේ හොඳින් කියන එක. Do you know cousin well? ඔයා කසුන්ව හොඳට දන්නවද? Do you know cousin well? What should I do now? මොනවද දැන් මං
කරන්න ඕනේ? මේ වෙලාවේ මං මොනවද කරන්න ඕනේ? What should I do now? දැන් මම මොනවද කරන්න ඕනේ? ඉතින් මෙහෙම අපි අහනවානේ මොනවද දැන් මං කරන්න ඕනේ කියලා අහන්නේ What should I do now? මොනවද මං දැන් කරන්න ඕනේ? Did you hear something? ඔයාට මොනවා හරි දෙයක් ඇහුණද? හිතන්නකෝ මටත් ඇහෙනවා තව කාට හරිත් ඇහෙනවා. ඊට පස්සේ අපි ඒක තහවුරු කරන්න අහනවානේ Did you hear something? ඔයාට මොනවා හරි ඇහුණද? ඔයාට මොනවා හරි නොදන්න අමුතු දෙයක් ඇහුණද? Did you hear something? මේ did වලින් අදහස් වෙන්නේ අතීත කාලනේ ඇහිලා ඉවරයිනේ. ඔයාට මොනවා ඇහුණද කියලා අහන්න පුළුවන්. Did you hear something? Do you know who he is? ඔයා දන්නවද එයා කවුද කියලා? සමහර වෙලාවට අපි දන්නේ නැතුව මිනිසුන්ට බයිනවා වෙන්න පුළුවන්. එයාගේ තත්ත්වය දන්නේ නැතුව අපි කතා කරනවා වෙන්න පුළුවන්. මේ වගේ අවස්ථාවලදී අපි අහනවා නේද? ඔයා දන්නවද එයා කවුද කියලා? මේක ඕනම අර්ථයකින් අහන්න පුළුවන්. කොහොමද මේක ඉංග්‍රීසි වලින් අහන්නේ? Do you know who he is? ඔයා දන්නවද එයා කවුද කියලා? Do you know who he is? Do you need this book? ඔයාට මේ පොත ඕනේද? ඔයාට මේ පොත ගන්න අවශ්‍යද? ඔයාට මේ පොත ඕනේද කියලා කොහොමද අහන්නේ? Do you need this book? ඔයාට මේ පොත ඕනේද? Do you need this book? He is unable to do it. එයාට ඒක කරන්න විදිහක් නැහැ. එහෙම නැත්නම් ඒක එයාට කරන්න හැකියාවක් නැහැ. He is unable to do it. ඒක එයාට කරන්න විදිහක් නැහැ. ඒක එයාට කරන්න බෑ. He is unable to do it. Let's not do that work. අපි ඒක කරන්න නැතුව යමු. අපි මේ වැඩේ නොකරමු කියලා අපි කියනවනේ සමහරලාට ඕන් නැති වැඩක් නම් අනවශ්‍ය වැඩක් නම් let's do නෙමෙයි මෙතෙන්දී let's not do that work. අපි මේ වැඩේ නොකර ඉඳිමු. May I do it right now? මම ඒක දැම්මම කරන්නද? අපිට වැඩක් බාර දුන්නා අපි අහනවා නේද? මම ඒක දැන් කරන්නද? මේක අහන්නේ මේ විදිහට මම ඒක දැම්මම කරන්නද කියලා අහන්නේ May I do it right now? right now කියලා කියන්නේ මේ මොහොත මේ වෙලාවේ කියන එක. May I do it right now? මම ඒක දැම්මම කරන්න ඕනිද? Do you know the reason? reason කියලා කියන්නේ මොකක් හරි දෙයකට හේතුව. ඔයා හේතුව දන්නවද? Do you know කියලා අදහස් වෙන්නේ කොහොමද දන්නවද හේතුව මොකක්ද කියලා? Do you know the reason? ඔයා හේතුව මොකක්ද කියලා දන්නවද? එහෙම නැත්නම් ඔයා හේතුව දන්නවද? Where do you have pain? කොහෙද රිදෙන්නේ? හිතන්න කවුරු හරි වේදනාවෙන් කෑ ගහනවා අනේ මගේ ඇඟ රිදෙනවා නම් මනම් කියලා අහනවා නේද? කොහෙද ඔයාගේ රිදෙන්නේ කියලා අහන්න පුළුවන් ඉංග්‍රීසි වලින් Where do you have pain? කොහෙද ඔයාගේ රිදෙන්නේ? Where do you have pain? Do it when you have time. ඔයාට වෙලාවක් තියනකොට ඒ වැඩේ කරන්න. නැත්තම් ඔයාට වෙලාවක් තියනවා නම් ඒක කරන්න. සමහර දේවල් අපි කියනවානේ ඔයා ඒක එච්චර හිතන්න එපා වෙලාවක් තියනකොට ටයිම් එකක් තියනකොට කරන්න කියලා. ඒක තමයි ඉංග්‍රීසි වලින් කියන්නේ do it when you have time. ඔයාට වෙලාවක් තියනවා නම් ඒක කරන්න. Do it when you have time. Do whatever he tells you. එයා කියන ඕනම දෙයක් කරන්න. එච්චර හිතන්න එපා. එයා ඔයාට කියන ඕනෑම දෙයක් කරලා දෙන්න. Do whatever he tells you. Do you know how to drive? ඔයා දන්නවද කොහොමද වාහනේ එලවන්නේ වාහනේ පදවන්නේ කියලා? Do you know how to drive? Do you know what he said? ඔයා දන්නවද යා මොකද්ද කිව්වේ කියලා? ඔයා හිතන් ඉන්නේ යා හොඳ කෙනෙක් කියලාද? ඔයා දන්නවා නම් එයා කිව්ව දේ අන්න ඔය කතා අපි කියනවනේ. ඉතින් මේක කොහොමද ඇත්තටම අහන්නේ? Do you know what he said? ඔයා දන්නවද එයා මොනවද කිව්වේ කියලා? Do you know what he said? Do you know where she is? අපි දන්නේ නැහැ අපිට ඕන කෙනෙක් අපිට හම්බෙන්න ඕන කෙනෙක් කොහෙද ගිහිල්ලා තියෙන්නේ කියලා. ඉතින් එතකොට අහනව නේද? ඔයා දන්නවද එයා කොහෙද ගියේ කියලා? ඒ ප්‍රශ්නේ තමයි මේ ඉංග්‍රීසි වලින් මෙහෙම අහන්නේ. Do you know? ඔයා දන්නවද where she is? මේ do you know පාවිච්චි කරලා ඇත්තටම අපිට පුළුවන් ප්‍රශ්න 100,000 ගාණක් අහන්න. අපිට මේ ප්‍රශ්නේ ඇත්තටම ගොඩාක් තැන්වලදී පාවිච්චිත් වෙනවා. අනිවාර්යෙන්ම තව උදාහරණ ඔයාම හදලා මේක වෙනම පුරුදු වෙන්න කියලා මම ඔයාලට යෝජනා කරනවා. Do you know where she is? Do you know who they are? ඔයාලා දන්නව නැත්නම් ඔයා දන්නවද එයාලා කවුද කියලා? මේකත් නියම ප්‍රශ්නයක්. හැමතැනදීම අපි අහන ප්‍රශ්නයක්. Do you know who they are? What do you do on Sunday? On Sunday ඉරිදා දවසක් නිසා on Sunday වෙනවා. ඔයා ඉරිදාට මොකද කරන්නේ? අපි යාළුවෙකින් අහනවනේ ඉරිදාට පොඩ්ඩක් අපි එළියට යමුද? අන්න ඒ කතාවක් අහද්දී අහනවනේ. ඔයා ඉරිදාට මොකද කරන්නේ කියලා. What do you do on Sunday? අහන්නේ what do you do on Sunday? ඔයා ඉරිදාට මොකද කරන්නේ?
What time do you go home? home කියන්නේ ගෙදරනේ. ඔයා ගෙදර යන්නේ කීයටද? දැන් හිටියේ ඇති නේද? මෙතනම ඉන්නවා. ඔයා ගෙදර යන්නේ කීයටද කියලා අපි අහන්නේ. What time do you go home? Do you know where he went? අපි දන්නවා නම් කවුද කොහෙද ගියේ කියලා අපි මේක අහන්නේ නැහනේ. ඔයා දන්නවද එයා කොහෙද ගියේ කියලා? මට එයාව හොයාගන්න ඕනේ. මම දන්නේ එයා කොහෙද ගියේ කියලා. Do you know? මං කිව්වන් do you know වලින් ගොඩාක් ප්‍රශ්න අහන්න පුළුවන් කියලා. ඉතින් මේකත් එකක්. Do you know where he went? ඔයා දන්නවද එයා කොහෙද ගියේ කියලා? How long do I have to wait? කොච්චර වෙලා මට බලන් ඉන්න සිද්ධ වේද? කොච්චර වෙලාවක් මට ඉන්න වේද කියලා අපි අහන්නේ. මේක අහන්නේ මේ විදිහට. How long do I have to wait? කොච්චර වෙලා මට බලන් ඉන්න වෙනවද? How long do I have to wait? Let's do this first of all. සමහරවිට අපි ඉස්සෙල්ලම කරන්න ඕන කියලා කියනව නේද? මේක අපි ඉස්සෙල්ලම කරලා ඉවර කරමු. එහෙම නැත්නම් මේක අපි මුලින්ම කරමු. ඒ වගේ අදහසක් තමයි මෙතන දෙන්නේ. Let's do this first of all. මේක මුලින්ම කරලා දාමු. Let's do this first of all. What will you do on Friday? ඔයා සිකුරාදාට මොකක්ද කරන්න හිතාගෙන ඉන්නේ? අපි අහනවනේ ඔයා සිකුරාදාට මොකක්ද කරන්න ඉන්නේ කියලා. ඒ වගේ ප්‍රශ්නයක් තමයි මෙතන තියෙන්නේ. What will you do on Friday? ඔයා සිකුරාදාට මොකද කරන්නේ? නැත්නම් සිකුරාදාට මොකද වෙන්නේ? When does it begin? කීයටද ඒක ආරම්භ වෙන්නේ? නැත්නම් කීයටද ඒක පටන් ගන්නෙ? මේ විදිහට අපිට ප්‍රශ්න අහන්න පුළුවන්. When does it begin? begin කියලා කියන්නේ ආරම්භ වෙනවට පටන් ගන්නවට. When does it begin? කීයටද ඒක පටන් ගන්නෙ? How long does it take? කොච්චර වෙලාවක් ගත වෙයිද ඒකට? එහෙම නැත්නම් කොච්චර වෙලාවක් යයිද කියලා අපි අහන්නේ මේ විදිහට. How long does it take? කොච්චර වෙලා යයිද? කොච්චර වෙලා ගත වෙයිද? How long does it take? What does your father do? මෙතනින් අදහසින් ඔයාගේ තාත්තා මොකද්ද කරන්නේ කියන්නේ. මෙතන යටි අර්ථය තමයි මේකෙන් අදහසින් ඔයාගේ තාත්තගේ රස්සාව මොකද්ද කියලා. මේක මම ඒක නිසා පැහැදිලි කරන්නම්. ඔයාගේ තාත්තගේ රැකියාව මොකක්ද කියන එක තමයි එයාගේ ජොබ් එක මේ ප්‍රශ්නෙන් අහන්නේ. What does your father do? ඔයාගේ තාත්තගේ රස්සාව මොකක්ද? එයා ජොබ් එක විදිහට මොනවද කරන්නේ? I don't care what he does. එයා කරන දේ මං ගණන් ගන්නේ නැහැ. මට වැඩක් නෑ එයා මොකක් කළත්. I don't care what he does. එයා කරන දේ මං ගණන් ගන්නේ නැහැ. Does this bus go to Colombo? මේ බස් එක කොළඹටද යන්නේ? අපිට අහන්න ඕන වෙලාවල් තියෙනවා නේද? මේ බස් එක නුවරටද යන්නේ, ගම්පහටද යන්නේ, කොළඹටද යන්නේ, කුරුණෑගලටද යන්නේ? ඉතින් මේ වගේ අපිට අහන්න සිද්ධ වෙනවනේ. අහන්නේ මේ විදිහට. Does this bus go to Colombo? What time does this restaurant close? මේ හොටෙල් එක නැත්නම් රෙස්ටෝරන්ට් එක වහන්නේ කීයටද? අපිට ඒ වගේ ප්‍රශ්නත් අහන්න පුළුවන් මේ does පාවිච්චි කරලා බලන්න කොච්චර තැන්වල මේ does පාවිච්චි වෙනවද කියලා. What time does this restaurant close? කීයටද මේ රෙස්ටෝරන්ට් එක වහලා දාන්නේ? What time does this restaurant close? What did you buy? ඔයා මොනවද සල්ලි වලට ගත්තේ? එහෙම නැත්නම් ඔයා මොනවද මිලදී ගත්තේ? What did you buy? ඔයා මොනවද ගත්තේ? What did you buy? Who did you meet? කාවද ඔයා මුණ ගැහුනේ? එහෙම නැත්නම් කාවද ඔයා හම්බ වුනේ? අපි අහනව නේද? Who did you meet? මේ විදිහ තමයි ඒ ප්‍රශ්නේ අහන්න පුළුවන් වෙන්නේ. Who did you meet? කාවද ඔයා මුණ ගැහුනේ? කාවද ඔයා හම්බ වුනේ? Why did you quit? quit කියලා කියන්නේ කොහේ හරි තැනකින් එළියට යනවට පිටත් වෙනවට. ඇයි ඔයා ගියේ? ඇයි ඔයා එතනින් ඉවත් වෙලා ආවේ? Why did you quit? අපි මේක අහනවා යාළුවන්ගෙන්. ඇයි ඔයා එතනින් ආවේ මෙහෙට කියන එක. Why did you quit? Did you take a bath? ඔයා නාගත්තද? ඇඟ හොදගත්තද? නාගත්තද කියලා අපිට අහන්න සිද්ධ වෙනවනේ. ඔයා නාගත්තද? මේක සරලවම අහන්න පුළුවන්. Did you take a bath? ඔයා නාගත්තද? Why did this happen? ඇයි මේක සිද්ධ වුනේ? මොකක්ද මේකට හේතුව? Why did this happen? ඇයි මේක වුනේ? මොකක්ද මේකට හේතුව? Why did this happen? When did you get home? ඔයා කීයටද ගෙදර යන්නේ? නැත්නම් ඔයා කීයටද ගෙදර ගියේ? අපිට මේක අහන්න පුළුවන් මේ විදිහට. When did you get home? කීයටද ඔයා ගෙදර ගියේ? නිවෙස් බලා පිටත් උනේ. When did you get home? Who did you meet there? කාවද
ඔයාට එහෙදි හම්බ වුණේ? හිතන්නකෝ ඔයා ට්‍රිප් එකක් ගිහිල්ලා වෙන්න පුළුවන්, වෙඩින් එකකට ගිහිල්ලා වෙන්න පුළුවන් යාළුවෙක්. ඔයා අහනවා ඔයාට කාවද එහෙදි ඔයාට හම්බ වුණේ කියලා. මේක ඉංග්‍රීසි වලින් අහන්නේ who did you meet there? එහෙදි කියලා කියන්නේ යා ගිය තැනේදී කාවද යාට හම්බ වුණේ? Who did you meet there? I wonder why he did that. මට හිතාගන්න බෑ. වන්ඩර් කියන එකේ තේරුම තමයි හිතාගන්න බෑ පුදුමයි කියන එක. මට හිතාගන්න බෑ ඇයි එයා ඒ වැඩේ කළේ කියලා. හිතන්න හොඳ වැඩක් වෙන්නත් පුළුවන්, නරක වැඩක් වෙන්නත් පුළුවන්. සමහර දේවල් අපිට හිතාගන්න බෑ නේද මිනිස්සු කළාම. අන්න ඒක තමයි මේකෙන් කියන්නේ I wonder why he did that. මට හිතාගන්න බෑ ඇයි එයා ඒක කළේ කියලා. Did you catch the bus this morning? ඔයාට අද උදේ බස් එක අල්ලගන්න පුළුවන් වුණාද? ඒ කියන්නේ බස් එකේ නැගලා එයාට ඒ ගමන යන්න පුළුවන් වුණාද කියන එක තමයි මේකෙන් අහන්නේ. ඉතින් මේක අහන්නේ වුණාට did you catch the bus this morning? ඔයාට අද උදේ බස් එක අල්ලගන්න පුළුවන් වුණාද? බස් එක අල්ලගත්තද? Did you catch the bus this morning? Where does your uncle live? ඔයාගේ මාමා කොහෙද ඉන්නේ? එහෙම නැත්නම් ඔයාගේ මාමා කොහෙද ජීවත් වෙන්නේ? Where does your uncle live? මේ විදිහට තමයි ඒ ප්‍රශ්නේ අහන්නේ. Where does your uncle live? ඔයාගේ මාමා කොහෙද ඉන්නේ? What time does it open and close? කීයටද ඒක අරින්නේ? එහෙම නැත්නම් කීයටද ඒක වහන්නේ? මේකත් ඉතාම වැදගත් ප්‍රශ්නයක්. What time does it open and close? කීයටද ඒක අරින්නේ වහන්නේ? What time does it open and close? Does it have a toilet? ඒකට ටොයිලට් එකක් තියෙනවා. හිතන්නකෝ ගෙයක් ගන්නවා, කාමරයක් ගන්නවා, නැත්නම් කඩ කාමරයක් වෙන්න පුළුවන්. ඒකට අලලා ටොයිලට් එකක් තියෙනවද කියලා අහන ප්‍රශ්නේ තමයි මේක. Does it have a toilet? But how do you do? ඒත් කොහොමද ඔයා ඒක කරන්නේ? අපිට හිතා ගන්න බැරි නම් දෙයක් කරන්නේ කොහොමද කියලා මේ ප්‍රශ්නේ වැදගත්. But how do you do? ඒත් කොහොමද ඔයා ඒක කරන්නේ? Do you see the difference? Difference කියලා කියන්නේ වෙනසනේ. හිතන්නකෝ වෙනස්කම් දෙකක් තියෙනවා. නැත්නම් භාණ්ඩ දෙකක වෙනස්කම් දෙකක් තියෙනවා. අපි අහනවා ඔයාට ඒ වෙනස්කම් දෙක පේනවද? එහෙම නැත්නම් ඔයාට ඒ වෙනස පේනවද කියලා. Do you see the difference? ඔයාට ඒ වෙනස පේනවද? Do you see the difference? My clothes don't fit right. මගේ ඇඳුම් හරියට මැච් වෙන්නේ නැහැ. එහෙම නැත්නම් මගේ ඇඳුම් ගැලපෙන්නේ නැහැ කියලා අපිට කියන්න පුළුවන් නේ. නැත්නම් මේ ෆිට් කියන එකෙන් අදහස් වෙනවා ඒක ඔයාට ඇඟට හිරයි හරි බුරුල් හරි නම් ඒකත් මෙතෙන්දි ගන්න පුළුවන්. My clothes don't fit right. මගේ ඇඳුම් මට හරියටම හරියන්නේ නැහැ කියලා තමයි මේ කියන්නේ. When do I start? කීයටද මම පටන් ගන්න ඕනේ? when කියන එකෙන් ඔයාලා දන්නවා මේ වෙලාවක් අදහස් වෙන්නේ කියලා. When do I start? කීයටද මම පටන් ගන්න ඕනේ? When do I start? Do I look that bad? මං එච්චරම නරක විදියට පේනවද? හිතන්නකො කවුරු හරි කියනවා ඔයා ඇඳන් ඉන්න ඇඳුම කැතයි කියලා, ඔක හරියන්නේ නැහැ කියලා. එතකොට අහනවනේ අනිත් පැත්තට ප්‍රශ්නයක්. ඒක එච්චරම අවුල්ද? මට ඒක එච්චරම නරක විදියට පේනවද කියලා. Do I look that bad? මං ඒක නැත්නම් මට ඒක එච්චරම අවුල් වගේ පේනවද? Do you do this on and off? on and off කියලා කියන්නේ අපි නිතර නිතර අපි කියනවනේ වරින් වර කියලා. ඔයා මේක සැරින් සැරේ වරින් වර කරනවද? Do you do this on and off? I don't know if he is married. මන් දන්නේ නැහැ යා කසාද බැඳලාද නැද්ද කියලා. ඉතින් සරලවම කියන්නේ මේ විදිහට. I don't know if he is married. What does he do on off days? off days කියලා කියන්නේ දන්නව කවුරුහරි වැඩට යනවා කියලා. වැඩට යන්නේ නැතුව නිවාඩුවේ ඉන්න දවස් වලට තමයි off days කියලා කියන්නේ. එයා නිවාඩු දවස්වල මොකද කරන්නේ? යාළුවෙක් නිවාඩු දවස්වල මොකද කරන්න කියන එක ඔයාලට වැදගත් නම් ඔයා මේ ප්‍රශ්නේ අහනවානේ. What does he do on off days? මොනවද එයා නිවාඩු දවස්වලට කරන්නේ? Yes, I do love them. ඔව් මං ඒවට කැමති. මේ ඒවා කියන එක තමයි මෙතන them කියන එකෙන් අදහස් වෙන්නේ. මං ඒවට මාර විදිහට කැමතියි කියලා කියන්නේ. Yes, I do love them. මං ඒවට කැමතියි. Do you eat dinner? ඔයා කෑම කනවද? සරලවම අහන්න පුළුවන්. Do you eat dinner? මේ eat වලට තව වචන පාවිච්චි කරනවා have කියලා. හැබැයි මේකත් හරි. Do you eat dinner? Does he sleep early at night? එයා කලින් නිදා ගන්නව නැත්නම් එයා රැට ටිකක් කලින් නිදා ගන්නවද? එහෙමයි ඉන්නවනේ 9 10 වෙනකොට නිදා ගන්නයි ඉන්නවා. Does he sleep early at night? එයා කලින් නිදා ගන්නවද? He didn't know what to say. එයා මොනවා කියන්නද කියලා දැනන් හිටියේ නෑ. සමා වෙන්න ඕනේ අපිට ඒක කියන්න බෑ. එයා මොනවා කියන්නද කියලා දැනගෙන හිටියේ නෑ. He didn't know
what to say. එයා මොනවා කියන්නද කියලා දැනන් හිටියේ නෑ. Did you call me? ඔයා මට කතා කළාද? ඇත්තටම ඔයා මට කතා කළාද? Did you call me? එහෙම නැත්නම් ඔයා මට call කළාද? මේ විදිහට අහන්න පුළුවන්. Did you call me? යාළුවන්ගෙන් අහන්න. Did you call me? ඔයා මට කතා කළාද? What did we miss? මොකක්ද අපිට මග ඇරුණේ? හිතන්නකො ප්‍රොජෙක්ට් එකක් කරනවා කියලා. ඊට පස්සේ අවසානයේදී අපි අහනවා නේද අපේම යාළුවන්ගෙන් අහන්නේ අපිට මොකක් හරි මිස් වෙලා තියෙනවද? එහෙම නැත්නම් මොකක්ද අපිට මිස් උනේ? මොකක්ද අපිට මග ඇරුණේ කියලා අපි අහන්නේ. අහන්නේ what did we miss? මොකක්ද අපිට මග ඇරුණේ? What did we miss? What did you order? ඔයා මොනවද order කළේ? එහෙම නැත්නම් ඔයා මොනවද කෑමට හරි වෙන්න පුළුවන් වෙන මොකකට හරි වෙන්න පුළුවන් order කළේ? What did you order? ඔයා මොනවද order කළේ? Did I forget anything? මට මොනවා හරි අමතක වුණාද? Did I forget anything? මට මොනවා හරි අමතක වුණාද? අපි අපෙන් අහන්නේ නැත්නම් අපි ළඟ ඉන්නගෙන් අහන්නේ Did I forget anything? මට මොනවා හරි අමතක වුණාද? Where did මාලක work? මාලක කියන්නේ වාගේ යාළුවෙක් කියලා හිතන්නකෝ. අපිට අහන්න සිද්ධ වෙනවා මාලක කොහෙද ඊට කලින් වැඩ කළේ කියලා. අහන්නේ මේ විදිහට. Where did මාලක work? මාලක කොහෙද වැඩ කළා තිබුණේ? නැත්නම් මාලක කොහෙද වැඩ කළේ? Where did මාලක work? How fast did you drive? ඔයා කොච්චරනම් වේගෙන් ඔයා එළෙව්වද? කොච්චර හයියෙන් නම් එළෙව්වද? ඉතින් අහන්නේ මේ විදිහට how fast did you drive? ඔයා මාර හයියෙන් ගියේ. How fast did you drive? What did you have to eat? මොනවද ඔයාට කන්න උනේ? නැත්නම් what did you have to eat? ඔයාට මොකද්ද කන්න සිද්ධ උනේ කියන එක තමයි මේ අහන්නේ. What did you have to eat? Do you know when did they go? ඔයා දන්නවද එයාලා කීයටද ගියේ කියලා? අපිට දැනගන්න ඕනේ කවුරු හරි අපි ළඟ හිටියේ හරි කවුරු හරි ගියපු වෙලාවක් ගැන අපිට අදහසක් ගන්න ඕන නම් මේ ප්‍රශ්නේ අහන්න පුළුවන්. Do you know when did they go? ඔයා දන්නවද එයාලා පිටත් උනේ ගියේ කීයටද කියලා? It doesn't rain here. වහින් නෑ කියන එක තමයි මේ doesn't rain here කියන එක අදහස් වෙන්නේ. මෙහෙට එච්චර වැස්ස නෑ. මෙහෙට වහින්නේ නෑ. එච්චර ගණන් ගන්න එපා, හිතන්න එපා. It doesn't rain here. මෙහාට වහින්නේ නෑ එච්චර. It doesn't rain here. Here is what you have to do. මේ තියෙන්නේ ඔයාට කරන්න තියෙන දේ. මේ බලන්න ඔයාට කරන්න තියෙන දේ. ඔයා වෙන විකාර කර ඉන්න එපා. මේ දේ කරන්න. Here is what you have to do. මේ තියෙන්නේ ඔයාට කරන්න අදාළ දේ. ඒක කරන්න. It does not work for me. ඒකෙන් මට වැඩක් නෑ. ඒ දේ මට අදාළ වෙන්නේ නෑ. It doesn't work for me. නැත්නම් it does not කියලා කියන්න පුළුවන් කෙටි කරලා ඕන විදිහට. It doesn't work for me. ඒක මට වැඩක් නෑ. ඒකෙන් මට වැඩක් වෙන්නේ නැහැ. It didn't rain yesterday. ඊයේ වැස්සේ නෑ. ඉතින් මේකත් ඒ විදිහට ගන්න පුළුවන්. Didn't rain කියලා කියන්නේ වැස්සේ නෑ කියන එක. It didn't rain yesterday. ඊයේ වැස්සේ නෑ. It didn't rain yesterday. Did you get home before it rain? අපි අහනව නේද යාළුවෙක්ගෙන් හිතන්නකෝ වැස්ස ගෙදර ගියා කියලා. වැස්ස වහින්න තිබිලා ගෙදර ගියා කියලා. ඔයා වහින්න කලින් ගෙදර ගියා නේද? අපි පහුවදා මේ ප්‍රශ්නේ අහනවනේ. ඉතින් මේ ප්‍රශ්නේ අහන්නේ මේ විදිහට. Did you get home before it rained? ඔයා වහින්න කලින් ගෙදර ගියා නේද? Did you get home before it rained? කසුන් didn't lie. කසුන් බොරු කිව්වේ නෑ. ඉතින් මේක අදහස් කරන්නේ මේ විදිහට කසුන් බොරුවක් කිව්වේ නෑ. කසුන් කියන යාළුවා ඔයාට කවදාවත් බොරු කියන්නේ නැත්නම් මේක කියන්න පුළුවන් කසුන් didn't lie. කසුන් බොරු කිව්වේ නෑ අනේ. කසුන් didn't lie. We didn't wait for the bus. අපි බස් එක එනකන් හිටියේ නෑ. බස් එක එනකන් අපි බලාගෙන හිටියේ නෑ. අපි වෙන එක ගියා වෙන්න පුළුවන්. මොකක් හරි සිදුවීමක් වෙන්න පුළුවන්. We didn't wait for the bus. අපි බස් එක එනකන් හිටියේ නෑ. How much does that shirt cost? මේ කමිසේ කොච්චර මුදලක් වෙනවද? එහෙම නැත්නම් මේ කමිසේ කීයක් වෙනවද? How much does that shirt cost? How does this machine work? මේ මැෂිම වැඩ කරන්නේ කොහොමද? How does this machine work? ඒ විදිහට ඔයාට අහන්න පුළුවන් මේ මැෂින් එක වැඩ කරන්නේ කොහොමද? How does this machine work? She does not know how to swim. Doesn't know කියලා ගන්නත් පුළුවන්. එයා
පීනන විදිය දන්නේ නැහැ. සමහරු ඉන්නවනේ වගේ පීනන්න බැරි යාළුවෝ ඉන්නවද? ඒවාටත් පීනන්න බැරුව ඇති. මටත් පීනන්න බෑ. She does not know how to swim. එයා පීනන විදිය දන්නේ නැහැ. That doesn't exist. Exist කියලා කියන්නේ යමක් පවතිනවා, යමක් තියනවා කියන එක. ඒක පවතින දෙයක් නෙමෙයි. ඒක තියන දෙයක් නෙමෙයි. That doesn't exist. Does it fit? ඒක match වෙනවද එහෙම නැත්නම් ඒක ගැලපෙනවද කියලා අපිට ප්‍රශ්නයක් අහන්න පුළුවන්. Does it fit? ඒක ගැලපෙනවද? ඒක match වෙනවද? Does it fit? I do what I say. මම කියන දේ මං අනිවාර්යෙන්ම කරනවා. I do what I say. මං කියන දේ මං කරනවා. I do what I say. Please do it quickly. ඒක ඉක්මනින් කරලා දෙන්නකො. එහෙම නැත්නම් ඒක ඉක්මනින් කරන්නකො කියලා අපිට කියන්න පුළුවන් මේ විදියට. Please do it quickly. ඒක ඉක්මනින් කරන්නකො. Please do it quickly. She does all her work. එයාගේ ඔක්කොම වැඩ කරනවා. සේරම වැඩ ටික කරනවා කියලා අපිට කියන්න පුළුවන් මේ විදියට. She does all her work. එයාගේ සේරම වැඩ කරනවා. එයාගේ ඔක්කොම වැඩ කරනවා. She does all her work. He does it daily. එයා දිනපතා මේක කරනවා. එහෙම නැත්නම් එයා දවස ගානේ මේක කරනවා. He does it daily. සමහරු හිතනකො ව්‍යායාම කරන එක වෙන්න පුළුවන් දිනපතාම කරනවානේ. ඉතින් මේක කියන්න පුළුවන් සරලවම. හරිම සරල වාක්‍යයක්, හරිම ලස්සන වාක්‍යයක් මේක. He does it daily. එයා දවස ගානෙම කරනවා. ඒක එයා දිනපතාම කරනවා. Do you know what time is it? ඔයා දන්නවද දැන් වෙලාව කීයද කියලා? මේකත් ඉතාම හොඳ ප්‍රශ්නයක්. Do you know what time is it? ඔයා දන්නවද දැන් වෙලාව කීයද කියලා? That was a nice thing to do. ඒක ඉතාම හොඳ දෙයක් කරන්න තිබ්බ. That was a nice thing to do. ඒක කරන්න හොඳ දෙයක්. I missed my train as you did. ඔයාට වගේම මටත් මගේ කෝච්චිය මගහැරුණා. හිතන්නකෝ යාළුවෙටත් කෝච්චිය මගහැරලා ඔයාටත් ඒ කෝච්චිය මගහැරුණා නම් කියන්න පුළුවන් I missed my train as you did. ඔයාට වගේම ඔයාට මගහැරුණා වගේම මටත් මගේ කෝච්චිය මගහැරුණා. I told you not to do it again. මං ඔයාට කිව්වේ ඒක ආපහු සැරයක් එහෙම නැත්නම් ඒක ආයි කරන්න එපා කියලා. I told you not to do it again. මං ඔයාට කිව්වේ ඒක ආයිත් කරන්න එපා කියලා. You can do it. Don't quit now. යන්න එපා. ඔයාට දැන් ඒක කරන්න පුළුවන්. You can do it කියලා කියන්නේ ඔයාට ඒක කරන්න පුළුවන් කියන එක. Don't quit now. දැන් යන්න එපා. දැන් මේකෙන් පිටත් වෙන්න එපා. මේකෙන් ඉවත් වෙන්න එපා කියලාත් ගන්න පුළුවන්. You can do it. Don't quit now. That's a stupid thing to do. ඒක නම් මහා මෝඩ වැඩක්. ඒක නම් කරන්න හොඳව නැති. ඒක කරන එක මෝඩ වැඩක් කියලා අපි කියන්නේ. Stupid thing කියලා කියන්නේ මෝඩ වැඩකට. That's a stupid thing to do. ඒක කරන එක නම් මහා මෝඩ වැඩක්. What type of car do you have? ඔයාට මොන වගේ කාර් එකක්ද තියෙන්නේ? එක එක කාර් වර්ග තියෙනවානේ. ඒ ඔයාට තියෙන්නේ මොන වගේ කාර් එකක්ද? What type of car do you have? What do you want to do tomorrow? ඔයාට හෙට කරන්න ඕනේ මොනවද? එහෙම නැත්නම් ඔයාට හෙට මොනවද කරන්න ඕනේ? මේ ප්‍රශ්නේ අහන්න පුළුවන්. What do you want to do tomorrow? ඔයාට හෙට මොනවද කරන්න ඕනි? Why do they do nothing? ඇයි යාලා කිසිවක් කරන්නේ නැත්තේ? එහෙම නැත්නම් ඇයි යාලා මොකුත් කරලා දෙන්නේ නැත්තේ? Why do they do nothing? I had nothing to do. මට කරන්න කිසිම දෙයක් තිබ්බේ නැහැ. හිතන්න මොකක් හරි කරදරයකින් කාව හරි බේරගත්තේ නැත්තේ ඇයි කියලා වයින් අහුවොත් එහෙම වා කියනවානේ අනේ මට කරන්න ඉතින් කිසි දෙයක් තිබ්බේ නැහනේ කියලා. ඉංග්‍රීසි වලින් කියන්නේ I had nothing. මෙතන හොඳට බලන්න මේ nothing කියන වචනයත් එක්ක සම්පූර්ණ වාක්‍ය වෙනස් වෙන හැටි. I had කියලා කියන්නේ මට තිබ්බා කියන එක. මට කිසිම දෙයක් තිබුණ නැහැ කියන එක තමයි මේ I had nothing කියලා කියවෙන්නේ. I had nothing to do. කරන්නට මට කිසිම දෙයක් තිබුණ නැහැ. I had nothing to do. Don't do it today. අද ඒක කරන්න එපා. අද නම් මේ වැඩේ කරන්න එපා කියලා කියන්න පුළුවන්. Don't do it today. අද ඒක කරන්න එපා. Don't do it today. I don't understand you. මට ඔයාව තේරෙන්නේ නැහැ. එහෙම නැත්නම් මට ඔයා කියන දේ තේරෙන්නේ නැහැ කියලා කියන්න පුළුවන්. I don't understand you. මට ඔයාව තේරෙන්නේ නැහැ. එහෙම නැත්නම් මට ඔයා කියන දේ තේරෙන්නේ නැහැ. I don't understand you. He wouldn't
do it. එයා ඒක කරන්නේ නැති වෙයි. ඉතින් අපි සමහර වෙලාවට ගෙස් කරනවා නේද? එයා ඒක කරන්න එකක් නැහැ. අන්න ඒ වගේ අවස්ථාවක මේ වාක්‍ය කියන්න පුළුවන්. He wouldn't do it. එයා ඒක කරන්නේ නැති වෙයි. Does she speak Tamil? එයා දෙමළ භාෂාව කතා කරනවද? එහෙම නැත්නම් එයා දෙමළ කතා කරනවද? Does she speak Tamil? එයා දෙමළෙන් කතා කරනවද? එහෙම නැත්නම් දෙමළ කතා කරනවද? Does she speak Tamil? Do your best. ඔයාගේ උපරිමයෙන් කරන්න උපරිම දෙයක් කරන්න කියලා කොහොමද කියන්නේ? Do your best. ඔයාගේ උපරිමයෙන්ම ඒ වැඩේ කරන්න. Do your best.